ඕ බය වෙයන්. මේ මොකෙද්ද මේ? ඕ බය වෙයන්. ඕ බය වෙයන්. ඕ අනේ මාර මැජික් එක මාරට බය වුණා. ඕ බය වෙයන්. ඕයි උඹට බෑනේ ඔහොම කරන්න. මොන අත්තිලවක් කරනද මන්ද නෑ මිනිස්සුන්ට පේන බොරුවට බුහා බුහා කකා වැස්සට අහුවෙච්ච කුඩයක් නිකන් හුලඟට අනිත් පැත්ත හැරිලා වගේ මල කරදර යන්නත් නෑ පාරේ. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න මොකද්ද මුන් කියන්නේ? බුහා බය වෙයන්. කාලෙකින් හොඳ බීම ටිකක් සිතුනේ ඇරලා දාන්න ඕනේ. රහ ටිකක් අමුතුයි වගේ. රට එකක්ද මන්ද බීම එක? රට නෙමෙයි මේ කසිකපල් භූමිතල බෝතලයක් නෑ කො මේ රතු පාට. අයියෝ පාට තඳුර කන බන මකුළු හලන්න ඕනේ. භූමිතල හදන උණු බීම පාට වලින් මොන මකුලකට හදනවද මන්ද නේ? වහ කොම්පැනිත් පටන් ගත්තොත් තමයි වැඩේ වෙන්නේ. මේ වහලා නම් හොඳට ඔහම සවුත්තු. සවුත්තු වෙන විදිය නෑ හොඳ සීට් දැන්. හොඳ සීට් හොඳ සීට් නෙමෙයි යකෝ මේ උළු. රෙද්දක් කියවනවා මෙතන. උඹද බාස් මමද බාස්. සීට් එක අඳුරන්නෙත් නෑ මුන් රෙද්ද උළු අඳුරන්නෙත් නෑ. බලන් යන මකුලක් කියවන්නේ තෝ යකෝ මමනේ බාස්. තොපි ඒකට මට සල්ලි දීලා ගෙන්න නැත්තම් තොපි හදාගන්නකෝ වහලා. උපදෙස් දෙන්න නම් මෙතන 1000ක් විතර ඉන්නවා වහලා හදාගන්නක බල්ලෙක් නේ. මා ඈත භවේදී මතකද හමුවා. ඒ මේ තනියම කන්නේ එකක් දියන්කෝ. එකක් දියන්කෝ. ආ. අයෝ අයෝ අන්ඩෙත් එකක් දියන්. ආ ගෙන් එන. ඒ කාලේ ආයේ ඔබ හට සිහි වේවා. මා ඈත භවේදී මතකද හමුවා. ආ මේ තියෙන ටැප් එක. ටොප් වතුර ටික. ගෙදර ලයින් එකේ මෙහෙම වතුර ආව නම් මඟට ඇවිල්ලා මෙහෙම වතුර බොන්න ඕන වෙන්නේ නෑනේ. ඒ මේ චුට්ටක් දීලා කාපන්කෝ. ඒ මේ උඹ මාර ඩයල් එක කන්නේ බං. චුට්ටක් දීලා කාපන්කෝ. මට පේන්නේ උජාරුවට ඔජෝ වඩ වඩ කන්නේ. ටිකක් දීලා කාපන්කෝ බං. හරි මෙහෙම කරමු. උඹ කාලා දීපන්. මං ඉන්නම් එතකන්. මේ කටට කෙලට් වුණා බං. මේ දීපන්කෝ පොඩ්ඩක්. බං මාරට මේ දීපන් මිනිස්සු බලන් ඉන්නවා මට උදුරන්න බෑ දීපන්. මාර සංස්ථා යටලී ගෙවල පෙරේතෙක් නේ යකෝ. උඹ තනියම කන්නේ මට දීලා කාපන් මම මර දීපන්. උඹ මාත් එක්ක වීර කර මම මරාගෙන මරතෝ දීලා කාපන් දීපන් දීපන් දීපන්. අනේ රෙද්ද මధుරුවක් හිමින් සැරේ හොරාට බහින්න ඕනේ. හිමීට කකුල අන්න හරි. හිමීට තියපන් ඔය පැකට් එක ගනින් පැකට් එක ගනින් කටෙන් අල්ලගනින්. හරි සද්ද කරන්න එපා. අවු වෙයි. හිමීට හිමීට වරෙන්. හරි නේද? හරි අහු වුණා බඩු මත බුදු සරණයි. වාහන සර්විස් කරන තැන් වල වැඩ කරන්න අය සිංහයෙක් වෙලා ඉන්න අය දෙකක් කරන්න බෑ අප්පා. තත්ත්වයට හරි නෑ මේ වාහන කාපට් කටින් උස්සන් යන එක. සර්විස් ස්ටේෂන් එකේ අයිතිකාරයා ඉතින් අපි කිව්වට අහන්නෙත් නෑ. ඌටත් මේ කාපට් එක වේලෙන දාන්න අව්වට මගේ අතේම එවන්න ඕනේ. ඒකත් මේ පොඩි දුරක් එවපන්. ත්‍රී වීල් එක රුපියල් 220ක දුර එන්න ඕනේ මේ මගුල වේලෙන දාන්න. මට එපා වෙලා තියෙන්නේ මේ බඩ කටුත්. හිතුනොත් දන්න එකට කියලා අස්සසුමටවත් ඇප්ලයි කරලා ETF EPF අරන් ගෙදර නවතිනවා අප්පා මල කරුමේ. නංගි, the hair is very badly destroyed. Look at these edges of the hair. මොකද්ද මෙයා? I mean, look at the edges of the hair කියලා කිව්වේ. ඒ කිව්වේ මොකද්ද මෙයා? ආත්තිල ගොන් කවුඩි අටරාම්බිය කොණ්ඩේ අක පැහිලා කියලා කිව්වේ මේවට ෂැම්පුවත් කරපන් නැත්තම් මේ කොණ්ඩේ ගැලවිලා ඔක තට්ටේ පෑදෙයි. ඉතින් හරි හරි කෑ ගහන්න දන්න සිංහලෙන් කියන්න තිබ්බනේ. සිංහල ඒක මට කතා කරන්න අමාරුයි. I speaks only English, okay? හරි හරි යා හරි හරි කෝඩ් එක අල්ල නෑ C-7 තව ඔග්මන්ටඩ් එකක් අල්ල නෑ හරි වැරදි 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 රී ගා දා නී කොමල ඈ ඈ අක නැට්ටක් දෙනවා හරිට අල්ලනවා අල්ලනවා නෑ නෑ නී නී නෝ නෝ නෑ නෑ උගන්නපුව මතක නෑ ඔය ඕකනේ එක සතියක් ක්ලාස් එකේ ප්‍රැක්ටිස් කරන්න බැරුණා බුල ගහන්නේ උඹ වරෙන් උඹ වරෙන් උඹ වරෙන් උඹ ගේම දිනන්න වරෙන්. ඈ ඇයි ඇයි උඹ හිතන්නේ මං බය කියලා? උඹට බය වෙන්නේ මම වරෙන් වරෙන්. ගොන් වෑචි තොටට මං කිරි දවන්න ඉතුරු කරන්නේ නෑ. රාත්‍රී නෙවෙයි තෝ. වීඩියෝ එක හොඳ නම් ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. Thank you..